ගෙනියන පළුඩ එකට. හා. ඔයත් ආසද? ඔයාට කන්න දෙයක් Hello guys, welcome back to my story. ඉතින් කොහොමද ළමයි ඔයාලට? ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් අද මම මේ යන්නේ එක්කෙනෙක්ගේ බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්න. ඔයාලත් යමු මාත් එක්ක. ඉතින් මම මුලින්ම ගියේ කේක් ගන්න. හැබැයි ඉතින් මං හොයාගෙන ආපු එක අද තිබුණේ නැහැ. එහෙනම් ඉතින් මම තිබ්බ එකකුත් අරගෙන එතනින් ආවා. ඉතින් මේක හරිම පොඩි සෙලිබ්‍රේෂන් එකක්. කොහොම හරි බර්ත්ඩේ එක අද සෙලිබ්‍රේට් කරන්න ගියාට බර්ත්ඩේ එක තියෙන්නේ හෙට. ඉතින් අපිට හෙට මීට් වෙන්න වෙන්නේ නැති නිසා තමයි අපි මේ විදිහට අද බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්නේ. මම හොයා හිටපු එකක් හම්බුණා රෝස්මෙරි ලීව්ස්. දැන් නම් මම එකකින් ඔයිල් එකත් හදාගෙන ඉවරයි අත්තටම. ඉතින් අපි ආවා අපි යන්න ප්ලෑන් කරන් හිටපු පළවෙනි තැනට. මගේ බර්ත්ඩේ එක දවසට මම පුදුම තරම් ආසයි. මට හිතෙන්නේ නිකන් මං අලුතෙන් ඉපදුනා වගේ ෆීලින් එකක්. ඉතින් ඒ තරමටම මං අනිත් අයගේ බර්ත්ඩේස් වලටත් මාරම එක්සයිටඩ්. සමහර වෙලාවට මෙයාලට එයාගේ බර්ත්ඩේස් කියලා ගානක්වත් නැහැ. හැබැයි මම හරිම ආසයි පුංචි විදියකට හරි හැමෝගෙම බර්ත්ඩේ සෙලිබ්‍රේට් කරන්න. ඒකින් මට මාරම සතුටක් ලැබෙන්නේ, මාරම තෘප්තියක් ලැබෙන්නේ. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්න තැන ඔයාලා දන්නවද බලන්න? අපි ඇවිල්ලා ඉන්නේ දියසරු පාක් එකට. ඉතින් කොළඹ ආවට තියෙන පාක් වලින් මම වැඩිපුරම යන්න ආස මෙතනට. මොකද මෙතන ඒ තරම් ලස්සනයි. මෙතන ලස්සනට මේන්ටේන් කරනවා අනිත් තැන් එක බලද්දී. දැන් මම යාව පොඩ්ඩක් එහාට එලවලා මෙතන මං ගෙනාපු දේවල් ටික අරේන්ජ් කරගන්න තමයි හදන්නේ. මගේ හිතේ තිබ්බ වගේ තැනක්ම අද මෙතන ෆ්‍රී වෙලා තිබ්බා. සාමාන්‍යයෙන් එනකොට ඉතින් මේ තැන්වල කපල් පිරීලා ඉන්නවා. හැබැයි අද මෙතන කවුරුත්ම හිටියේ නැහැ. මේ වගේ පුංචි දේවල් කරන්න මම මාරම විදියට ආසයි. මොකද මේ වගේ මොහොතවල් වල ආදරේ පිරීලා තියෙනවා කියලා මට හිතෙනවා. ඒ වගේම තමයි මේ මතක අපිට අනිවාර්යයෙන්ම දවසක මතක් කරලා hina වෙන්න පුළුවන් විදිය මතක. ඉතින් මට ඔයාලටත් කියන්න තියෙන්නේ ජීවිතේ දේවල් සෙලිබ්‍රේට් කරන්න අපිට මහ ලොකු දේවල් ඕන වෙන්නේ නැහැ. ඉතින් අරක නැහැ මේක නැහැ කියලා හිත ඉන්නවට වැඩිය ජීවිතේ අපිට සමරන්න පුළුවන් හැම මොහොතක්ම පුංචියට හරි සමරන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා. ඉතින් අපි ආදරය කරන අය අපෙන් ඒ දේවල් බලාපොරොත්තු වෙන්නේ නැති වුණත් එයාලව සතුටින් තියන එක අපේ වගකීමක්, අපේ යුතුයකමක් කියලා මට හිතෙනවා. ඉතින් ඔය විදිහට තමයි මං අපේ පොඩි සෙලිබ්‍රේෂන් එකට ඕන දේවල් ටික අරේන්ජ් කරගත්තේ. දැන් අපි ඉටිපන්දම් පත්තු කරලා හැපි බර්ත්ඩේ කියලා කේක් කමු. ඉතින් ඒ වචන ටික අහගත්ත කියන්නේ මට මාර්ම සතුටුයි. ඒ වගේම මගේ ප්ලෑන්ස් අති සාර්ථකයි. අපි මේ ඔක අලකලා රව කන්නේ කොහෙද? 12 දෙකට විතර යන්න තමයි. අපි මේක කකා ප්ලෑන් කරන්නේත් අපි දවල්ට කන්න යන තැන. ඉතින් බොක්ස් එකේ ඉතුරුලා තිබ්බ කේක් කෑල්ලක් කන්න යාළුවෙකුත් ආවා. හැබැයි මේ කළු කපුටා එයාට ඒක කන්න දුන්නේ නැහැ. ඔයාට කන්න දෙයක් නෑනේ. නෝ. අර ඇතුලේ දින ටික අරන් දෙන්න. මොන ඇතුලේද? ක්‍රීම් තන දුන්නේ කියනම දන්නේ නැහැ. නෙමෙයි. අද නම් අපේ වෙලාව හොඳටම හොඳයි. මොකද ඒ වෙලාවෙන් පස්සේ දිගටම වැස්ස. ඉතින් අපි මෙතනින් එළියට එනකනුත් මේ වැස්ස තිබුණා. මම මේ පාක් එකට කලින් ගොඩක් පාරක් ගිහින් තියෙනවා. හැබැයි කිසිම දවසක දැකපු නැති ලස්සනක් මං අද දැක්කා. ඉතින් මං කලින් හැමදාම ගිහින් තින්නේ දවල් වෙලාවට. ඉතින් එතකොට අවුව. හැබැයි අද මේ වැස්සත් එක්ක මෙතන පුදුම ලස්සනක් තිබ්බේ. ඒ වගේම මම වෙන්නට දැකපු නැති තරම් සත්තු ගොඩාක් මෙතන හිටියා. ඉතින් මෙතන ෆැමිලි එකකට උනත් ඇවිල්ලා එන්ජොයි කරන්න මාරම ලස්සන තැනක්. මලක් මෙහෙම ලස්සනට තියෙද්දි හැටි ලස්සනයි.
පෙත්ත කැඩුවම කැත. හරි නරකයි. ඊළඟට අපි ආවා ලන්ච් ගන්න. ඉතින් මේ තැන මම ගොඩාක් කලින් යන්න ආසාවෙන් හිටපු තැන. හැබැයි යාළගේ කලින් අවුට්ලට් එක තිබ්බ රූට් එක අපි නිතර යවෙන රූට් එකක් නෙවෙයි. ඉතින් ඒක නිසා හැමදාම මග ඇර තිබුණේ. කොහොම හරි දැන් යාළගේ අලුත්ම අවුට්ලට් එක නුගේගොඩ තියෙන නිසා අද නම් අපි හිතාගෙන හිටියේ කොහොම හරි මෙතනට යනවමයි කියලා. මොකද මට මාරම ක්‍රේවින් එකක් තිබ්බේ කෝන් ඩොග් කන්න. ඉතින් මං ඕඩර් කළේ hot and spicy corn dog එකක්. ඉතින් අපි ඩ්‍රින්ක් එක විදියට ගත්තේ blue hawaiian එකක්. ඉතින් මට මතක විදියට මම මේ ගත්ත ස්පැගටි එක spicy prawn මොකක් හරි එකක්. මේක cheese chicken ස්පැගටි එකක්. ඉතින් මේ අපි ඕඩර් කරපු කෑම ඔක්කොම හොඳට රසට තිබුණා. ඉතින් මට මේ තැන ඔයාලටත් රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනක්. ඇත්තටම කෑම මාරම රහයි. ඉතින් අපි හැමදාම හම්බුණත් මට කියවන්න දේවල් ඕන තරම් තියෙනවා. පේනවා ඉතින් මම විතරයි කියවන්නේ. හැබැයි ඉතින් ඕනම රහසක් ඕනම ගොසිප් එකක් කියන්න හොඳම කට්ටිය තමයි මෙයාලා. මොකද එයාලා අපි කියන දේවල් කවදාවත් උනන්දුවෙන් අහගෙන ඉන්නේ නැති නිසා. ඉතින් මම මේ කෝන් ඩොග් try කළේ first time නිසා මට මේකේ රස හොඳයි. ඉතින් මීට වැඩිය රසට කෝන් ඩොග් කන්න තැනක් ඔයාලා දන්නවනම් ඔයාලා කාලා තියෙන තැනක් තියනවා නම් අනිවාර්යෙන්ම මටත් දැනගන්න අනිත් අයටත් දැනගන්න කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ අපි ගත්ත ඩ්‍රින්ක් එක blue hawaiian කියලා එකක්. හැබැයි ඉතින් ඒකේ හැම විශේෂයක් නැහැ. ඒක තනිකරම ස්ප්‍රයිට්. ඒකේ වෙන විශේෂ අමුතු රසක් නැහැ. මේව ලස්සන පාරක් විතරයි. ඇත්තටම පාඩට රැවටිලා ගත්ත ඩ්‍රින්ක් එකක් තමයි මේක න ะ. ඉතින් අපි දෙන්නම සාමාන්‍ය විදියට කන දෙන්නෙක් නිසා ස්පෙෂලි මම අපිට මේ පෝෂන්ස් හොඳටම ඇති වුණා. මෙතන කැම රහයි. රහයිනේ. ඔයා 10 කියන්න දෙනවා. ඔයා 10 කියන්න දෙනවා. ආයෙ යනවා. ඉතින් මේ වෙලාවෙදී මට උදේ තිබ්බ හෙම්බිරිසාව උනත් එක්කම චුට්ටක් වැඩි වෙලා තමයි තිබ්බේ. ඉතින් මගේ ගායන හැකියාව නොසලකා හරින්න කියලා ආදරෙන් ඉල්ලනවා. මොකද මම තාලෙට කයියක්වත් කියාගන්න බැරි මිනිස්සෙක්. මේ වෙලාවේ මේ පොඩ්ඩක් උණ වැඩි වෙලා තමයි පිස්සු නටන්නේ. ඉතින් මට අමාරුයි කියලා මම පුළුවන් තරම් පෙන්වන්න නැති වෙන try කළා. හැබැයි ඉතින් බැරිම තැන අපේ ඉතුරු ගමන් ටික කැන්සල් කරන්න උනා. අපි කාලිවරලා හැම බීච් යන්න තමයි හිටියේ. ඉතින් ගමන් කැන්සල් නිසා මේ vlog එකත් මෙතනින් ඉවර වෙනවා ළමයි. ඉතින් thank you so much ඔයාලට අපේ පුංචි celebration එකත් එක්ක එකතු වුණාට. අපි next week එකේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් bye bye.